මෝර්නිං හැම දෙනාටම. අද මම කියලා දෙන්න යන්නේ මේ හැමෝගෙම මේ ගොඩක් අයගේ වර්ෂන් එක දැන් මදි වෙලා තියෙනවා. 10ට වඩා අඩු වෙලා තියෙනවා. ඒ කට්ටියගේ මෙන්න මේ වැටෙනවා YouTube එකට ගියාම. Switch to YouTube com කියලා වැටෙනවා. ගොඩක් අයගේ එහෙම වැටෙනවා. ඒ අර වර්ෂන් එක මදි නිසා 10ට වඩා අඩු නම් මේ වගේ අනිවාර්යෙන් වැටෙනවා. ඒ කට්ටියට කරන්න පුළුවන් YouTube com කියලා ගහලා බලන එකනේ. ඒකම නෙමෙයි, අද මම කියලා දෙනවා අලුත්ම ඇප් එකක්. ඒක අලුත්ම නෙමෙයි, ඒක සුපිරි ඇප් එකක්. ඒක හැබැයි Android 5ට වඩා උඩ අයට විතරයි පුළුවන්. අද මම කියලා දෙනවා ඒක කොහොමද ඉන්ස්ටෝල් කරන්න කියලා. සහ ඒකේ ගොඩක් මේ YouTube එකට වඩා ෆීචර්ස් තියෙනවා. ඒ නිසා බලමු අද ඒක ඩවුන්ලෝඩ් කරන හැටි. සේරටම කලින් මතක් කරන්න ඕනේ මගේ YouTube channel එක subscribe කරන්න. මේ මගේ දාන පළවෙනි වීඩියෝ එක මේ. මේක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකකුත් දාන්න. අපි දැන් යන් අපේ වීඩියෝ එකට. ඔව් දැන් ඔයගොල්ලෝ මේ ඔයගොල්ලෝගේ තියෙන සර්ච් බ්‍රවුසර් එකක් ඔන් කරගන්න ඕනේ. ඔයගොල්ලෝගේ Chrome එක Chrome එකෙන් හරි, Opera mini හරි එහෙම එකක් තියෙනවා නම් ඒකෙන් මේ ඒක අස්සට යන්න. මම ඉතින් ඒක ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඉතින් ඔයගොල්ලන් තියෙන්නේ සර්ච් බාර් එකට ගිහිල්ලා මං ගහන විදියට ගහන්න ෆැන් සෙට් කියලා. ෆැන් සෙට් කියලා ගහන්න. ආයෙ වෙන මොකුත් ගහන්න එපා. APK නම් මොන මුකුත්ම ගහන්න එපා. ෆැන් සෙට් කියලා විතරක් ගහන්න. ඊට පස්සේ මෙහෙම ලෝඩින් වෙලා ඔයගොල්ලන්ට එන්න මෙහෙම පෙන්නනවා මේ. එන්න එහෙම පෙන්නනවා. ඒකේ උඩම තියෙන fan set at free YouTube experience install now කියලා. එන්න ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් මේ එව්වට පස්සේ install now කියලා වැටෙනවා. ඒක install now දෙන්න. ඊට පස්සේ official මේ තැන ඩවුන්ලෝඩ් කියලා තියෙනවා. ඔයගොල්ලන්ගේ හැමෝගෙම මෙහෙම APK එක ඩවුන්ලෝඩ් කරන්න එනවා. එතකොට ඩවුන්ලෝඩ් දෙන්න. මම මේ Opera එක පාවිච්චි කරේ මේ මගේ Google එක වැඩ නෑ. ඒකයි මේක පාවිච්චි කරේ. ඔන්න දැන් මේ අපිට වෙනවා ඒක ඩවුන්ලෝඩ් වෙනවා මේ. One file downloading කියලා. අන්න ඒක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් අපි ෆයිල් ඇප් එකට යමු. ෆයිල් ඇප් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ මෙහෙමනේ දැන් ඕපන් වෙන්නේ ඒකේ ඩවුන්ලෝඩ් කියන එකට යන්න. ඩවුන්ලෝඩ් කියන එකට ගියාට පස්සේ මෙන්න මෙහෙම ඔයගොල්ලන් තියෙනවා ඉතින් ඔෆිෂියල් මෙහෙම ඉතින් YouTube වගේම ලකුණක් එක්ක මෙහෙම APK එකක් ඇවිල්ලා තියෙනවා. ඒක මෙහෙම ඉන්ස්ටෝල් කරන්න. ඒක එබුවට පස්සේ ඔහොම ඔටෝම ඉන්ස්ටෝල් වෙනවා. ඉන්ස්ටෝල් ද ඇප් කියලා. අන්න දැන් ඉන්ස්ටෝල් කියලා වැටුණා. මෙන්න මේ ඉන්ස්ටෝල් කියන එක ක්ලික් කරන්න. අන්න එතකොට ඔහොම මේ වෙනවා. අන්න දැන් ඒක අපිට ඉන්ස්ටෝල් වුණා. එච්චර වෙලාවක් යන්නෙත් නෑ මේක ඩවුන්ලෝඩ් කරන්න. මෙන්න මෙතන තියෙන ෆැන්සෙට් කියලා. ඔයගොල්ලන් පේනවා ඇති මේ. මේ තියෙන්නේ ෆැන්සෙට් කියලා මේ. අපි මේක ඇස්සට යන් බලන්න. අපිට ඕන නම් මේකේ මේ ෆැන්සෙට් එකේ අපිට සින්දුවක් දාලා ෆෝන් එක ඔෆ් කරන්න පුළුවන්. ඔෆ් කරලා චාර්ජ් එකට ගහන්න පුළුවන්. අර YouTube එකේ වගේ ඔන් කරන් ඉන්න ඕනේ නෑ. ගොඩක් මේක සුපිරි. හැබැයි මේක YouTube channel කරන්න බෑ. YouTube channel කරන්න බැරි එක විතරයි ප්‍රශ්නයක් තියෙන්නේ. ඉතුරු සේරම සුපිරි. මේකේ ඇඩ් එකක් වැටුණොත් අපිට කට් කරන්න පුළුවන්. ඒ වගේ මේක සුපිරි. මේ ජපානය තමයි දැන් වැටෙන්නේ. අපි මෙතන ඇකවුන්ට් එක සිග් ඉන් කරලා නෑනේ. ඒකයි මේ ජපානය වැටෙන්නේ. ඉතින් මේ අපිට මේ සිග් ඉන් අර මම මුලින් නම් පෙන්නන්න. මෙතන අපි මේ මෙතන පේන්නේ මේ මිනිස්සෙක්ගේ රූපයක්. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ මේ සිග් ඉන් කියලා වැටෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම වැටෙනවා. ඔයගොල්ලන්ට දෙන්න මේවා ටික. ඒ ටික ඔයගොල්ලෝ දෙන්න. ඔයගොල්ලෝ දන්නවනේ ඒවා නම් දෙන්න. මම ඉතින් සිග් ඉන් කරගත්තා. Gmail එකේ පාස්වර්ඩ් එක ගැහුවට පස්සේ සිග් ඉන් වුණා. ඊට පස්සේ Google බලමු. මම ලෝඩින් වෙනවා. ඔන්න සයින් අප් වුණා. ඔන්න ඔයගොල්ලන්ට අලුත් ඇකවුන්ට් එක හදන්න පුළුවන්. ඔන්න දැන් ඇඩ් එකක් වැටෙනවා. එතකොට මේ කට් ලකුණෙන් කට් ලකුණ දෙපාරක් ඔබන්න. එතකොට අර බලන්න කට් වෙනවා. අර YouTube එකේ වගේ ස්කිප් කර කර ඉන්න ඕනේ නෑ. එතකොට දැන් අන්න අපේ ඇකවුන්ට් එක වැටුණා. මේ තියෙන්නේ මගේ ඇකවුන්ට් එක මේ මම අර සිග් ඉන් සයින් අප් වුණාට පස්සේ මේ එතන වැටුණා. ඊට පස්සේ දැන් මේ අර මම බලන ඒවා සේරම ආයි අර වගේම වැටෙනවා. මේක මරු. ඔන්න බලන්න සින්දුවක් දාලා ඔන්න මට. ඔන්න මං දැන් ගේම් එකක් මොකක් හරි ඉන්නවා කියන ඔන්න මං දැන් සින්දුවක් තිබ්බ එක ක්ලික් කරගත්තා. ඔන්න. ඔන්න දැන් මං මැද මේකෙන් කට් ඔය දෙපාරක් ඇහෙන ඔය රෙකෝඩින් ඇප් එකේ අවුලක්. ඒ රෙකෝඩ් වෙනකොට ආයි ආයි අර ඇහෙන එක ආයි රෙකෝඩ් වෙනවා. ඒකයි ඔය දෙපාරක් ඇහෙන්නේ. නැතුව මේ ඕගොල්ලන්ගේ එකේ ඔහොම වෙන්නේ නෑ. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මං සින්දුවක් දාලා තියෙන නැත්නම් අපිට මේක කට් කරලා උනත් බලන්න පුළුවන්. දැන් මේ ඔය ඇප් ගැටෙනවා. ඒගොල්ලන් කට් බටන් එක දෙපාරක් ඔබන්න. එතකොට අර කට් වෙනවා. ඔන්න දැන් අපේ තියෙන්නේ මේ එච්චරයි. ඉතින් අර දැන් අපිට YouTube එකේ ප්‍රශ්න මොකුත් නෑ. මේක Android ඊටත් වඩා සුපිරි. මම නම් කියන්නේ මේක සුපිරි ඊට වඩා මේකේ ඕන එකක් පුළුවන්. ඉතින් මේ YouTube channel හදන්න විතරයි බැරි. ඉතුරු සේරම පුළුවන්. මේක ඉතින් Android පහට වඩා උඩ තියෙන ඕන කෙනෙක්ට ගන්න පුළුවන්. Android පහට වඩා අඩු නම් ගන්න බෑ. ඉතින් Android පහට වඩා අඩු නම් වෙනම ඇප් එකක් තියෙනවා New Pip කියලා. ඒක ගැන මං ඕන වීඩියෝ එකක් එවන්නම්. ඔයගොල්ලන්ට තව වීඩියෝ ඕන නම් මට අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න, කොමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් මේක හැබැයි ඔයගොල්ලන් ඩවුන්ලෝඩ් කරගන්න බැරි වුණොත් මේ Chrome එකෙන් හරි ගිහිල්ලා අනිවාර්යෙන් මම මේ මගේ නම්බරේ දාලා තියන්නම් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයගොල්ලන්ට ඒකෙන් මැසේජ් එකක් දාලා මං APK එක ඔයගොල්ලන්ට එවන්නම්. ඔයගොල්ලෝ ඒකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් thank you අද මගේ වීඩියෝ එක බැලුවට. සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් thank you. එහෙනම් මම යනවා. බයි.